गाइस गुड मॉर्निंग ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඔහියට අපි අද යන්න හදන්නේ ලංකාවේ තියෙන අමාරුම පාර ඉතින් මේ යකාගේ පඩිපල අපි මේක කළු පහනේ නම් ඔහියට එන්නත් පුළුවන් නැත්නම් ඔහියේ ඉඳන් කළු පහනට යන්නත් පුළුවන් ඉතින් අපි අද යන්න හදන්නේ ඔහියේ ඉඳන් කළු පහනට තමයි යන්න හදන්නේ ඉතින් ගිහිල්ලා බලමු स्टेशन नगिंग अतल पार्ट दुडट आवा उड़ इनकोट ओलट पेन मेहरी पार बेदन इकट इकोट मेतन यट पार अने उड़वेरिया वत्ट इतने तम उड़वेरिया कल फैक्ट्री के तिबुना दंगल दिए इतिंग कल पहाटना मेतन उड़ पार इतनी तम अन्नोने ඉතින් අපි දැන් හෝටන් ප්ලේන් පැත්තට යන ගමන් ඉන්නේ මෙතන අතන මං වලට කියපු වංගුවේ ඉඳන් කිලෝමීටර් එකමාරක් විතර උඩට යනකොට වම් පැත්තෙන් පල්ලෙහා පැත්තට පොඩි කැඩිච්ච පාරක් හම්බ වෙනවා ඒ පාරෙන් තමයි කළු පහනට යන්නේ එතකොට අපි ඒ පාරෙන් තමයි යන්න ඕන इतिल लंकावे अमारो वगेम लसन्म पारत मेक कील तमा गोड़ा कट्टे की आने अपे गिहिल नामा बलबू इतिंग अपी दें मेन रोड अतिलट दुटपल हटावा इतन पेना अनेटपिटावे व्यू गुटा क्लास्तना इतन मे पेन पारे पल हटता इतिंग वाला इनवना गुड कट पैन तमाइए पैन इनवना अनिवार्यम कैंपिंग रन बलागने मेन इतकोट बैक के बैक के अनिवार्यम बैक के कंडीशन होते चक्कर इन मुखद वरदी हरी पालट अतल पास मुखरी उनोत् लंगपात कड़ आकपात मुकुत इतिंग मुखरी प्रश्न आकुन तो आलट गन्न ऑप्शन नतवा एन सा अनिवार वाहन कंडीशन होते चक्कर बल्ले पेनवने व्यू गुड क्लास मे पार्थम अपने अरे पेन अने पल पार ओके दिगट तम अने यम इतिमे पार दिगटम एक जाती गोड क्लास कैलामल जाती हेम तीयनवा
वाला पल्लेहल लोकेशन पेन मारमलाई कि वचन इतिंग वाला निकांगे हम कोहरी कमे मे मगे तंगलट आव मेत गुडा कितनावा इतिंग अपीताम गमन पटांगा विराई पल्लेहट मीट तड़ा गोड़ा क्लसन अपीत पलवनी पार्ट तम एंडे लसनाई गुडक इक गाति तीयनवा दखल नी विद्य गुडक लसन गेम तीयन मारम लसनाई पिटिपस्ते खंदक पेड़वा लसन पेड़ने वाले इतिंग वाले मे पार पेनमने अपट सिद्धा गुडक तंगली मे विद्य अभी आप बैक तलू करगने अ अन्नतीन पारे को दुष्कर वटपिटाव देखना ममत को मुखद कि अन्न बरी तर मे गुड़ा क्लसनाई टीका पल्लेहट एनकोट मे वगे पाल मे लसन दुलपार खाब विनवा मेतन वतुर मारम कूल इवगे गोडक पिरीसुद नाण पुलवा पल्लेहंगवा अपे कट्टी
ඉතින් දැන් අපි පැය දෙකක් විතර ආව පල්ලෙහාට තව පැය තුනක් තුනහමාරක් වගේ අපිට යන්න තියෙනවා අද වෙදර් එක නම් ගොඩක් හොඳයි අවුව ගොඩක් තදත් නැහැ රස්සත් නැහැ ප්‍රශ්නයක් නැහැ ඒ නිසා පාට පේනෝ නේද පිටිපස්සේ ලොකේෂන් එක ගොඩක් ලස්සනයි ලස්සන කැලෑමල් වගේක් හම්බුණා. ඉතින් මම ඒකෙන් ටිකක් කඩා ගත්තා. मेतन चूटी दल पार तिबुना है भाई अभी नव तुने अट दूरे अन्न तीन निशा इतिन तव टीक दुराकिन मेन मे हरी अपट हमुना मेतन की अन्न बरी तर लसनाई वाले फेन लोकेशन ඉතින් මේ වෙනකොට අපි පටන් ගත් වෙලාවේ ඉඳන් සාමාන්‍යයෙන් පැය 3හමාරක් 4ක් විතර පල්ලෙහාට ආවා. තව කොච්චර දුර යන්න තියෙනවද කියලා නම් අපි හරියට දන්නේ නැහැ. ගිහිල්ලාම බලන්න වෙනවා. ඔන්න ඉතින් පැය ගානකට පස්සේ අපිට ටිකක් හොඳ පාරක් හම්බ වුණා. ඔන්න අපි ටිකක් පල්ලෙහාට එනකොට අපට හම්බුණා ඔයාලට මේ පේන්නේ ලංකාවේ උසම දිය ඇල්ල බඹරකන්ද දිය ඇල්ල. ඉතින් ඔයාලට කළු පහන හිඳන් ඔයියට හෝ නැත්තම් ඔහි හිඳන් කළු පහනට යනකොට මෙන්න මේ දිය ඇල්ලක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් හදන්නේ මේ දිය ඇල්ල උඩට යන්න. ඉතින් අපි මෙහෙ කෙනෙක්ගෙන් ඇහුවම කිව්වා මෙතන ඉඳන්
आप उड़ट अन्नोनी आप पारे में तब किलोमीटर एक हमारा कितर आप उड़ट अन्नोना उड़ट की हम पल्लेट दकुन पत्ते पल्लेट पड़ी अड़पार हम विनवा ये अड़पारे मीटर देसिया कितर पल्लेट अन्नोन दिया उड़टे अन्नोना हेम तमा अपट मेतने हिटप के क्यूवे इतिंग किएपो विद्यटम अपिटिका कुडटेन कोटे मेन्न मे विद्ये चूटी पारक अपट हम्बुना पल्लेहाट इति मेगे गोडा पल्लेहाट अन्न तियेन्ने ओयाला एनवना गोडा परिसमें यन्न मुकद मेके पाइनस कोले वेटला सा पार गोडक लिस्सनवा इति वेटनोत् ओयाला केलेम्म मेतन दियालेम पल्लेहाट ओयालट यन्न पुलुवन एनिंदा परिसमें यन्न इतिम मेहे गोड चोटी लम्बाई वागे ना एक्का मुखद मे पारेट की अन्ना मार पड़ी लम्बाई एक्का ඔන්න ඉතින් දැන් අපි ඉන්නේ ලංකාවේ උසම දියඇල්ල බඹර කඳ දියඇල්ල උඩ මෙතන view point එකක් තියෙනවා එතන තමයි ඉන්නේ මෙතන ඔයාලා එනවා නම් ගොඩක් පරිස්සමෙන් ලොකු ප්‍රපාතයක් තමයි තියෙන්නේ ගොඩක් පරිස්සමෙන් ඇවිල්ලා දඟලන්න කරන්න යන්න එපා ඇවිල්ලා පරිස්සමට බල්ලා යන්න ඉතින් මෙතනින් චූටි පාරක් තියෙනවා උඩ දියඇල්ලේ උඩට යන්නත් පුළුවන් ඔයාලට පේනවද මෙතන බඹර කඳ දියඇල්ල පටන් ගන්න තැනම උඩ තව පොඩි දියඇල්ලක් තියෙනවා. ඉතින් මෙන්න මේ හරිය. ඉතින් අපි දැන් මෙතනින් නාව යන්න තමයි හදන්නේ. වතුර නම් හරිම සීතලයි.
ඉතින් අපි නාල ඉවරයි යන්න හදන්නේ ඔයාලත් එනවා නම් මෙතනින් නාන්න පුළුවන් මෙතර එච්චර ගැඹුරු නැහැ ඉතින් අපි පල්හැට එනකොට මෙන්න ඉතින් දියල්ලා පව පේනවා ඉතින් අපිට හිතුණා අනේ මෙතන උඩටත් අපි ගියා නේද කියලා ඉතින් මෙහෙම ටිකක් පල්හැට යනකොට මේ දියල්ලේ ඔයාලට ඕන නම් පාමුලට යන්නත් පුළුවන් ඉතින් ගොඩක් කට්ටිය මෙතන පාමුලින් තමයි නාන්නේ අපි උඩට ගියාට හැබැයි ඉතින් උඩ ලස්සනයි ඕන නම් ඔයාලට මෙතන පාමුලටත් යන්න පුළුවන් ළමයි ඔන්න අපි දැන් කළු පහනට ලං කරලා තමයි ඉන්නේ. බබර කන්ද දියල්ලේ මුත් නාලා ඉතින් උඩ තිබ්බ සුන්දරත්වයත් විඳගෙන දැන් කළු පහනට පැත්තට යන ගමන් තමයි ඉන්නේ. අපි මෙතන කෙනෙක්ගෙන් ඇහුවා තව කිලෝමීටර 4ක් 5ක් වගේ තමයි තියෙනවා කියලා කිව්වේ. ඉතින් ඔන්න ලංකාවේ අමාරුම වගේම ලස්සනම පාරේ අපට සාර්ථකව ගිහින් ඉම කරන්න පුළුවන් ඕනා. ඉතින් මේ වීඩියෝ එකෙන් දකින්නට වඩා ගොඩක් ලස්සන දේවල් මෙහි තියෙනවා. ඉතින් ඔයාලත් ඇවිල්ලා ඒක ඇස්වලින්ම දකින්න. අනිත් එක තමයි ඔයාලට කියන්න ඕන ඔයාලට පුළුවන් නම් බයික් වල වගේ නම් එන්නේ ඔය පැත්තෙන් මේ පැත්තට එන්න. මොකද එන අයගෙන් භාගයට භාගයක්ම මේ පැත්තෙන් උඩට යන අය බඩුතුස්සම් බයික් වල යන්න බැහැ කියලා මේ පාරේ ආපහු හරවගෙන එනවා. ඉතින් මෙතෙන්දම ඇවිල්ලා යනවා කියන්නේ ලොකු අපරාධයක්. ඒ නිසා ඒක ඔයාලා චුට්ටක් බලන්න. ඔන්න ඉතින් අපිට නම් මේ ගමන ඉවර කරන්න. ඒ කියන්නේ ඔහේ ඉඳන් කළු පහනට එන්න සාමාන්‍යයෙන් පැය 8කට හමාරක් විතර ගියා. ඉතින් ඔන්න අපි කළු පහනට ආවා. ඉතින් ඔයාලට මෙතනින් උඩ පාරක් පේනව නේද? ඔයාලා මේ පැත්තෙන් එනවා නම් ඔයාලට ඒ පාරෙන් තමයි යන්න තියෙන්නේ. ඉතින් එතනින් උඩ කියන්නේ වෙනම ලෝකයක්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම එන්න. අදට අපේ බ්ලොග් එක ඉවරයි. තවත් දවසක ලස්සන වීඩියෝකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. මතක් කරලා channel එකත් subscribe කරලා like එකක් දාන්න. Bye bye.